අයිබෝවන්. පාරිභෝගිකයන් විසින් මෑතකදී යොමු කරන ලද ගැටලු අතර බහුතරයකට විසඳා ගැනීමට අවශ්‍ය කර තිබුණේ නවලෝක සෝලා ආයතනය මගින් මීට වසර 7කට ඉහතදී සවිකරන ලද Zever Inverter Online Monitoring App එක ක්‍රියාවිරහිත වීමයි. අපගේ මෙම අවධානය ඔබේ Zever Inverter Online Monitoring App එක නිවැරදි ආකාරයට යාවත්කාලීන කරගන්න ලබන්නේ කෙලෙසද යන්න දැනුවත් කිරීමයි. මීට අදාළ වන ඇප් එක ඔබට Play Store හෝ App Store එක මගින් ඩවුන්ලෝඩ් කර ගැනීමට පුළුවන්. අපි බලමු Play Store මාර්ගයෙන් එලෙසද මේ සිදු කරගන්නේ කියලා. මුලින්ම ඔබ විසින් Play Store වෙත ගොස් Soul Planet ලෙස යොදා සර්ච් කරගත යුතුයි. මෙහි දිස්වන ආකාරයේ අයිකන් එක ඇති ඇප් එක ඔබ ඔබේ ජංගම දුරකථනයට ඩවුන්ලෝඩ් කරගන්න. එය ඩවුන්ලෝඩ් වුණු පසු එම අදාළ ඇප් එක ඕපන් කර Nawaloka Solar ආයතනය මගින් ලබා දී තිබූ user name හා password එක ඇතුළත් කර ලොග් වීමට පුළුවන්. මෙම ලොග් වීමේදී අලුත් පාස්වර්ඩ් යෙදීමක් අවශ්‍ය නොවන අතර ඔබට ලබා දී තිබූ පැරණි යූසර්නේම් හා පාස්වර්ඩ් භාවිතා කළ හැකියි. ඔබේ පහසුව සඳහා මෙහි ඇති රිමෙම්බර් පාස්වර්ඩ් හි හරි ලකුණ යෙදීම තුළින් නැවත මෙම ඇප් එක භාවිතා කිරීමේදී යූසර්නේම් හා පාස්වර්ඩ් නැවත යෙදීමට අවශ්‍ය නොවේ. තවද මෙහි දෙවනුව ඇති accept term of condition ඉදිරියෙන් අනිවාර්යෙන් හරි ලකුණ යෙදිය යුතු වේ. නොයසේ නම් ඔබට ඇප් එක සඳහා ලොග් වීමට හැකි වන්නේ නැත. එලෙස යොදා ගැනීමෙන් පසු ලොගින් ලෙස සඳහන් කර ඇති ස්ථානය ටච් කිරීම මගින් අදාළ ඇප් එක සඳහා ලොග් විය හැකියි. එලෙස ලොග් වීමේදී අදාළ දිනේ යෙදූ වින්ඩෝ එක මුලින් ඕපන් වන අතර ඒ OK යනුවෙන් සඳහන් කර ඉදිරියට යන්න. එවිට ඔබට දිස්වන්නේ මෙහි ඇති ආකාරයේ අදාළ පද්ධති විස්තරය ඇතුළත් කර ඇති වින්ඩෝ එක. එහි ඔබේ විස්තරය සඳහන් ස්ථානය මත ටච් කිරීම තුළින් ඔබේ පද්ධතියේ නිෂ්පාදන විස්තරය ලබා දී ඇති වින්ඩෝ එක සඳහා පිවිසිය හැකියි. එහි පහළට යාම තුළින් ඔබේ පද්ධතියට අදාළ දෛනික නිෂ්පාදිත ඒකක ගණන, අදාළ දිනේ දැනට නිෂ්පාදනය කර ඇති ඒකක ගණන, වගේම අදාළ මාසය තුළදී ඔබේ පද්ධතිය විසින් නිෂ්පාදනය කර ඇති ඒකක ගණන සහ වසරක් තුළ නිෂ්පාදනය කර ඇති ඒකක ගණන ඔබට බලා ගැනීමට හැකියාවක් ඇත. මෙහි වැදගත්කම වන්නේ ඔබට ලබා දී ඇති ඒකක ගණනට වඩා අඩු ඒකක ගණනක් නිෂ්පාදනය කර ඇතනම් මෙමගින් දැන ගැනීමට හැකිවන අතර ඒ එලෙස සිදු වී ඇතනම් ඔබ විසින් නවලෝක ආයතනයේ තාක්ෂණික අංශය දැනුවත් කළ යුතුයි. අදාළ තාක්ෂණික අංශය සමග සම්බන්ධ වීමේ අංකය වන්නේ 0.114383849 යන අංකය. මෙහි පහළටම ගිය පසු ඔබට device info යනුවෙන් සඳහන් කර ඇති ස්ථානයේ ටච් කිරීම මගින් ඔබට පද්ධතියේ ඉන්වර්ටරය හා සම්බන්ධ තොරතුරු ලබා ගත හැකියි. මෙහිදී ඔබට අදාළ ඉන්වර්ටරයේ සීරියල් නම්බර එකද බලා ගැනීමට හැකියාවක් ඇත. ඒ මත ටච් කිරීම මගින් ඉන්වර්ටරය හා සම්බන්ධ කර ඇති ස්ට්‍රිං වල ක්‍රියාකාරීත්වය නිරීක්ෂණය කළ හැකියි. මෙහි වැදගත්කම වන්නේ ඔබේ ඉන්වර්ටරය හා සම්බන්ධ කර ඇති ස්ට්‍රිං වල ක්‍රියාකාරීත්වය සිදු නොවන්නේ නම් එය පැහැදිලිව හඳුනාගත හැකි වීමයි. මෙවැනි ගැටලු සම්බන්ධයෙන් ඔබට පුළුවන් අපට 0114
38 38 49 අංකයේ ඔස්සේ දැනුම් දෙන්න. අප සූදානම් අප නවලෝක පාරිභෝගික ඔබට සහාය වන්න.